ඉතින් අපි අද ගෙනල්ලා තියෙන්නේ ඔයාට බලා ගන්න පුළුවන් ස්වීපින් රොබට් කෙනෙක්. ඉතින් මෙන්න මේ විදිහට සයිඩ් එකේ එයාගේ ඩිස්ක්‍රිප්ෂන් එක බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට. ඉතින් හරිම ලස්සන කියුට් රොබෝ කෙනෙක් තමයි අපි AliExpress එකෙන් ඕඩර් කරලා තියෙන්නේ. ඉතින් ඔයාට පල්ලෙහා ලින්ක් එකෙනුත් බලන්න පුළුවන් අපි මේ ගෙනාවු අයිටම් එකේ කොහොමද ප්‍රයිස් වැටෙන්නේ, ඒ වගේම කොහොමද මේකේ ස්පෙක්ස් කියලා. ඉතින් මම ගෙනාවේ බ්ලැක් කලර් ස්වීපින් රොබට් කෙනෙක්. ඉතින් අපි අන්බොක්ස් කරලා බලමු කොහොමද, ඒ වගේම මොනවද මේ රොබට් එකේ ඇතුලේ තියෙන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට හොඳ පැකේජින් එකක තමයි අපිට මේ රොබට් ආවේ. ඉතින් කෙලින්ම අපේ ගෙදරටම ඇවිල්ලා තිබ්බා. ඉතින් මෙන්න මේ විදිහට පේපර් වර්ක්ස් බලා ගන්න පුළුවන් අපිට. ඉතින් මේක නම් ඉංග්‍රීසි වලින් තියෙන්නේ. ඔයාට පේපර් වර්ක්ස් ටික බලා ගන්න පුළුවන්. ඉතින් ඊළඟට අපි බලමු මොනවාද මේකේ තියෙන්නේ කියලා. ඊළඟට චාර්ජින් කේබල් එක තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට චාර්ජින් කේබල් එක අපි පැත්තකින් තියාගෙන ඉතින් අපි දැන් බලමු ස්වීපින් රොබට් මොන විදිහටද අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට යට සයිඩ් එකේ මොප් එකක් වගේ තියෙනවා. ඉතින් ඒකෙන් තමයි අපි ඔන් කළාට පස්සේ මෙන්න මේ ක්ලීන් රොබට් තියෙන. ඉතින් අනිත් පැත්ත බලපුවම මෙන්න මේ වගේ වීල්ස් දෙකක් තියෙනවා. ඉතින් මෙන්න මේ වීල් එකෙන් තමයි එයා ගමන් කරන්නේ. ඉතින් උඩ තියෙන බටන් එකෙන් අපි ඔන් කළාම මෙන්න මේ විදිහට එයා ෆ්ලෝ එකේ යනවා හැමතැනම. ඉතින් ෆ්ලෝ එකේ හැමතැනම ගිහිල්ලා තියෙන කුණු දූවිලි ඔක්කොම ටික එයා මොප් කරගන්නවා එයාගේ තියෙන මොප් එකට. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයාට බලා ගන්න පුළුවන් වෙන්නේ ක්ලීනින් රොබට් කොහොමද වැඩ කරන්නේ කියලා. ඉතින් ක්වික් අන්බොක්සිං එකක් අද අපි කළේ. ඉතින් තවත් මේ වගේම අන්බොක්සිං එක හම්බෙමු. ගිහිල්ලා එන්න. ජය වේවා.